AliExpress එකේ තියෙන වෙනස්ම ගැජට් ගැන වීඩියෝස් බලාපොරොත්තු වෙන් ඉන්න ඔයාලට අදත් අරන් ඇවිල්ලා තියෙනවා සුපිරිම ගැජට් සෙට් එකක්. ඉතින් මේවා ඔයාගේ එදිනෙදා ජීවිතේට පාවිච්චි කරන්න පුළුවන් නම් ඔයාගේ වැඩ පහසු කරගන්න වගේම ඔයාගේ නිවසට, ඔයාගේ කාර්යාලයට නව පෙනුමක් එකතු කරගන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බැලුවට පස්සේ ඔයාට මේ ගැජට් මිලදී ගන්න අවශ්‍යයි නම් මං වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් දාලා තියෙනවා. ඔයාට පුළුවන් අවශ්‍ය ගැජට් එකේ ලින්ක් එකට ගිහිල්ලා පහසුවෙන්ම ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න නම් ඔයාලා දිගටම Tech Wizard YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලාත් මතක් කරනවා. එහෙනම් අපි බලමු අද අරන් ආව වෙනස්ම විදිහේ ගැජට් මොනවද කියලා. මේ තියෙන ගෙදරට අත්‍යවශ්‍යම උපකරණ කට්ටලයක්. අපි මේක හඳුන්වන්නේ මල්ටිපර්පෝස් රැචට් ස්ක්‍රූ ඩ්‍රයිවර් සෙට් එකක් කියලා. ඉතින් මේකේ ස්ක්‍රූ ඩ්‍රයිවර්ස් 24කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා. ඔයාට අවශ්‍ය ඕනම ඇණයක් ගලව ගන්න මේ ගැජට් එක පාවිච්චි කරන්න පුළුවන්. අපි මේක ගැන විස්තර බලනවා නම් මේකටත් ෆ්‍රී ෂිපින් පහසුකම තියෙනවා. ඒ වගේම මේකෙන් මේ වෙනකොට 211කට අධික ප්‍රමාණයක් විකුණලා තියෙනවා. ඒ වගේම 4.9ක ඉහළම ශ්‍රේණිගත කිරීමකුත් තියෙනවා. ඉතින් අපි මේ ගැජට් සෙට් එක AliExpress එකෙන් ගන්නවා නම් අපිට රුපියල් 6000ක් විතර වැය කරන්න වෙනවා. මේ තියෙන ස්මාර්ට් ෆින්ගර්ප්‍රින්ට් පැඩ් ලොක් එකක්. ඉතින් මේක අපිට AliExpress එකෙන් ගන්නවා නම් රුපියල් 2800කට විතර මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාටත් නිතරම යතුරු අමතක වෙන කෙනෙක් නම් ඒ ගැටලුව මේ ලොක් එක හරහා මග අර ගන්න පුළුවන්. මොකද මේක USB type C විදිහට චාර්ජ් කරලා ඔයාගේ ෆින්ගර්ප්‍රින්ට් එක මගින් අන්ලොක් කරගන්න හැකියාව තියෙනවා. අපි මේක ගැන විස්තර බලනවා නම් 290ක් වගේ ප්‍රමාණයක් මේ වෙනකොටත් විකුණලා තියෙනවා. ඒ වගේම 4.6ක ඉහළ ශ්‍රේණිගත කිරීමක් මේ ලොක් එකටත් හම්බෙලා තියෙනවා. මේ තියෙන්නේ Air A31 Max True Wireless Bluetooth earphone එක. ඉතින් මේක අපිට රුපියල් 2500කට AliExpress එකෙන් ගන්න පුළුවන්. අපි මේකේ දකින විශේෂත්වය තමයි අපිට මේකේ චාර්ජින් කේස් එකේ ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ හෙඩ්සෙට් එක ෆෝන් එකට කනෙක්ට් කරාට පස්සේ මේ ඩිස්ප්ලේ එක යොදාගෙන අපිට ගොඩක් දේවල් කරගන්න හැකියාවක් තියෙනවා. අපි මේක ගැන විස්තර කතා කරනවා නම් මේ වෙනකොට 600කට වැඩි ප්‍රමාණයක් විකුණලා තියෙනවා. ඒ වගේම 4.9ක ඉහළම ශ්‍රේණිගත කිරීමත් මේ හෙඩ්සෙට් එකට ලැබිලා තියෙනවා. මේ තියෙන්නේ Xiaomi brand එකෙන් එන තර්මෝමීටර් එකක්. ඉතින් අපිට මේක පාවිච්චි කරලා කාමර උෂ්ණත්වය එහෙමත් නැත්නම් ඔයාගේ නිවසේ උෂ්ණත්වය පරීක්ෂා කරගන්න පුළුවන්. අපිට මේක ගන්නවා නම් සුළු මුදලක් තමයි වැය වෙන්නේ. අපිට මේක AliExpress එකෙන් රුපියල් 1500කට මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි තවදුරටත් මේ ගැජට් එක ගැන විස්තර බලනවා නම් මේ වෙනකොට 173ක ප්‍රමාණයක් විකුණලා තියෙනවා. ඒ වගේම 4.8ක ඉහළම ශ්‍රේණිගත කිරීමකුත් අරගෙන තියෙනවා. මේ තියෙන අපි එදිනෙදා දකින විදිහේ ඔරලෝසු වලට වැඩිය වෙනස් විදිහේ ක්ලොක් එකක්. ඉතින් මේක අපි හඳුන්වන්නේ ෆ්ලිපින් ක්ලොක් එකක් කියලා. මේකේ තියෙන විශේෂත්වය තමයි අපි වෙනදට ඩිජිටල් විදිහට එහෙමත් නැත්නම් ඇනලොග් විදිහට වෙලාව කියවුවට අපිට මේකේ කාඩ් ෆ්ලිපින් විදිහට තමයි වෙලාව බලා ගන්න පුළුවන්. ඉතින් මේක අපි AliExpress එකෙන් ගන්නවා නම් රුපියල් 11000ක් විතර වැය කරන්න සිද්ධ වෙනවා. මේ ගැජට් එක පාවිච්චි කරත් ඔයාගේ වර්කින් ඩෙස්ක් එකට එහෙමත් නැත්නම් නිවසට වෙනස්ම පෙනුමක් එකතු කරගන්න පුළුවන්. අපි මේක ගැන විස්තර බලනවා නම් මේ වෙනකොට 700කට වැඩි ප්‍රමාණයක් විකුණලා තියෙනවා. ඒ වගේම 4.9ක ඉහළම ශ්‍රේණිගත කිරීමකුත් අරගෙන තියෙනවා. මේ තියෙන්නේ RGB LED matrix panel එකක්. ඉතින් අපි මේක AliExpress එකෙන් ගන්නවා නම් රුපියල් 10600ක් විතර වෙනවා. ඔයා ගේමින් රූම් එකක් හදන්න කැමති නම්, ඒ වගේම ඔයාගේ රූම් එක තවත් ලස්සන කරගන්න කැමති නම් ඔයාට මේ වගේ ගැජට් එකක් අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඉතින් අපි මේ LED panel එක ගැන විස්තර බලනවා නම් මේ වෙනකොට 2000කට වැඩි ප්‍රමාණයක් විකුණලා තියෙනවා. ඒ වගේම 4.8ක ඉහළම ශ්‍රේණිගත කිරීමකුත් අරගෙන තියෙනවා. මේ තියෙන්නේ ඔයාගේ වාහනයට පාවිච්චි කරන්න පුළුවන් පික්සල් ස්ක්‍රීන් එකක්. ඉතින් ඔයා වාහනේ පදවනකොට පිටත අයට වෙනස්ම දර්ශන මේ ගැජට් එක පාවිච්චි කරලා පෙන්වන්න හැකියාව තියෙනවා. විශේෂයෙන්ම කියනවා නම් අපිට මේ ගැජට් එක ස්මාර්ට් ෆෝන් එක හරහා කන්ට්‍රෝල් කරන්නත් පුළුවන්. ඒ වගේම මේක රිමෝට් එකක් හරහා කන්ට්‍රෝල් කරන්නත් පුළුවන්. විශේෂයෙන්ම මාර්ග සංඥා වගේ දේවල් වුණත් ඔයාට මේ රිමෝට් එකේදී පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. මේ තියෙන MacBook එකක් වගේ පාවිච්චි කරන කෙනෙක්ට ගන්න පුළුවන් සුපිරිම ගැජට් එකක්. ඉතින් මේක 11 in 1 docking station එකක් විදියට අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් අපි මේ ඩොකින් ස්ටේෂන් එක පාවිච්චි කරනවා නම් අපේ MacBook එකට එහෙමත් නැත්නම් ලැප්ටොප් එකට මොනිටර්ස් තුනක් කනෙක්ට් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ ගැජට් එකේ අපිට HDMI port වගේම ඩිස්ප්ලේ පෝට් උත් ඇතුළත් වෙන හින්දා ඔයාට ඕනෙම මොනිටර් එකක් ප්ලග් කරගන්න පුළුවන්. ඊට අමතරව මේකේ USB ඒ වගේ ගොඩක් පෝට් අපිට බලා ගන්නත් හැකියාව තියෙනවා. අපි මේක AliExpress එකෙන් ගන්නවා නම් රුපියල් 37000ක් විතර ලොකු මුදලක් වැය කරන්නත් ඕනේ. මොකද මේක ගොඩක් හොඳ බ්‍රෑන්ඩ් එකකින් තමයි නිෂ්පාදනය කරන්නේ. ඒ වගේම 500ක් මේ වෙනකොට විකුණලා තියෙනවා. 4.6ක ඉහළම ශ්‍රේණිගත කිරීමකුත් අරගෙන තියෙනවා. මේ තියෙන අපේ ස්මාර්ට් ෆෝන් එකට කනෙක්ට් කරන්න පුළුවන් සුපිරිම මිනි ප්‍රොජෙක්ටර් එකක්. ඉතින් ඔයා මේ ගැජට් එක පාවිච්චි කරොත් ඔයාගේ නිවසේ බිත්තියක් වුණත් සිනමා ශාලාවක් බවට හරව ගන්න හැකියාව තියෙනවා. ඉතින් තවදුරටත් අපි මේ ගැජට් එක ගැන AliExpress එකේ විස්තර බලනවා නම් මේ වෙනකොට 2000කට වැඩි ප්‍රමාණයක් විකුණලා තියෙනවා. ඒ වගේම 4.6ක ඉහළම ශ්‍රේණිගත කිරීමකුත් අරගෙන තියෙනවා. මේ තියෙන dual band satellite GPS sports smart watch එකක්. ඉතින් අපි මේක AliExpress එකෙන් ගන්නවා නම් රුපියල් 14000කට ආසන්න මුදලකට මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා ස්පෝට් කරනවා නම් ට්‍රැවල් කරනවා නම් මේ ඕනම තැනකදී කිසිම ගැටලුවක් නැතුව ඔයාට මේ වොච් එක පැළඳගෙන ඉන්න පුළුවන්. ඉතින් මේකට ජලයෙන් දූවිල්ලෙන් කිසිම අනතුරක් සිද්ධ වෙන්නේ නෑ. අපි මේක ගැන විස්තර කතා කරනවා නම් මේකෙන් 385ක් මේ වෙනකොට විකුණලා තියෙනවා. ඒ වගේම 4.6ක ඉහළම ශ්‍රේණිගත කිරීමකුත් අරගෙන තියෙනවා. මේ තියෙන්නේ අපේ වැඩවලදී පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් ප්‍රයෝජනවත් වන LED work light එකක්. ඉතින් අපි මේක AliExpress එකෙන් ගන්නවා නම් අපිට රුපියල් 1700කට විතර මිලදී ගන්නත් පුළුවන්. ඒ වගේම අපි මේ ලයිට් එක පාවිච්චි කරද්දී අපිට ලයිට් මෝඩ් කිහිපයක් පාවිච්චි කරන්නත් හැකියාව තියෙනවා. අපි මේක ගැන විස්තර බලනවා නම් මේ වෙනකොට 389ක් විතර විකුණලා තියෙනවා. ඒ වගේම 4.9ක ඉහළම ශ්‍රේණිගත කිරීමකුත් අරගෙන තියෙනවා.